23 වන ජන විමානයට අදාළව ජයග්‍රාහී අංක රටාව ඔබ වෙත ඉදිරිපත් කිරීමටයි දැන් යන්ත්‍රය ක්‍රියාත්මක කරනු ලැබුවා. පළමුවෙන් අප තෝරාගන්නේ ජයග්‍රාහී අංක. පළමු අංකයේ අංක 3. පළමු ජයග්‍රාහී අංකය අංක 3. පළමු ජයග්‍රාහී අංකය අංක 3. දැන්ම අපගේ YouTube channel එක subscribe කරන්න. දෙවන ජයග්‍රාහී අංකය, දෙවන ජයග්‍රාහී අංකය අංක 28. දෙවන ජයග්‍රාහී අංකය අංක 28. දැන්ම අපගේ YouTube channel එක subscribe කර එකතු වන්න. ඔබට එසැණින් ලොතරැයි ප්‍රතිඵල ගෙන එන නාලිකාව. තුන්වන ජයග්‍රාහී අංකය අංක 58. තුන්වන ජයග්‍රාහී අංකය අංක 58. හතරවන ජයග්‍රාහී අංකය අංක 36. හතරවන ජයග්‍රාහී අංකය විදිහට ලැබෙන්නේ අංක 36. දැන් අප සූදානම් වෙනවා ජයග්‍රාහී ලග්නය තෝරා ගන්නට. යන්ත්‍රය ක්‍රියාත්මකයි. ජයග්‍රාහී ලග්නය වන්නේ තුලා ලග්නය. ජයග්‍රාහී ලග්නය වන්නේ තුලා ලග්නය. දැන් සෙකන්ඩ් චාන්ස් අංශයට අදාළ ජයග්‍රාහී ලබාගෙන 50,000 සඳහා 20 අංකය ලබා ගැනීමට අප සූදානම් වන්නේ. 50,000 සඳහා 20 අංකය විදිහට ලැබෙනවා. 1,11,921, 1,11,921. ඒ වගේම 40,000 සඳහා 20 අංකය විදිහට ලැබෙන්නේ 519, 519. මේ ඔබට දිස්වන්නේ ලග්න වාසනාව 4523 වන දිනු වාරයට අදාළව ජයග්‍රාහී අංක රටාවයි. දැන්ම අපගේ YouTube channel එක subscribe කර එකතු වන්න ඔබට එසැණින් ලොතරැයි ප්‍රතිඵල ගෙන එන නාලිකාව. පනස් දහසේ විශේෂ තෑගි අති විශාල සංඛ්‍යාවක් බිහි කර දී තිබෙනවා. පනස් දහසේ තෑගි හතරක් ලග්න වාසනාවෙන්. ඔබට ජය ගෙනෙන සංවර්ධන ලොතරැයි මණ්ඩලය වගේම ජාතික ලොතරැයි මණ්ඩලය ගෙනෙන සියලුම ලොතරැයි ප්‍රතිඵල අප මේ වීඩියෝව හරහා ගෙන එනවා. එම නිසා අපගේ YouTube channel එක දැන්ම subscribe කර එකතු වන්න. ඔබට වැඩි වැඩියෙන් ජයග්‍රහණ උදාවන දවසක් වේවා ය ප්‍රාර්ථනා කරනවා. අද දිනය ඔබගේ දිනය වේවා ය ප්‍රාර්ථනා කරනවා. එම නිසා ඔබට වැඩි වැඩියෙන් ජයග්‍රහණ උදා වේවායි නැවත නැවතත් අප ප්‍රාර්ථනා කරනවා..